අපරාධයක් වෙනුවෙන් ලබා දෙන දඬුවමක් විදිහට මිනිහෙක්ව එල්ලා මරණ සිදුවීම් ඔබ ඕනෑ තරම් අසා ඇති. නමුත් අපරාධයක් වෙනුවෙන් අලියෙක්ව එල්ලා මරණ සිදුවීමක් ගැන අසා නැති වෙන්නත් පුළුවන්. මේ කියන්න යන්නේ එහෙම කතාවක්. මේ කතා නායිකාව ආසියානු ගැහැණු අලියෙක්. ඒ කියන්නේ කෙනරා. නමින් මේරි. කොහොම වුණත් ඉතිහාසයේ ඇගේ නම ලියවී තිබෙන්නේ මිනීමරු මේරි විදියටයි. 1894 දී උපන් ටොන් 5ක පමණ බරින් යුක්ත ඇය උසින් අඩි 11යි අඟල් 9ක් වුණා. ඇමරිකාවේ මේරි චාලි ස්පාර්ක් කියන සර්කස් කණ්ඩායමේ හිටිය ඉතා ඊලෑ සතෙක්. ඇය කලේ මිනිසුන් සතුටු කරන්න සර්කස් පෙන්වපු එක. මේ විදියට අහිංසක විදියට හිටිය මේරිගේ ඉරණම් දවස උදා වුණේ කිසිවෙක් නොසිතපු විදියට. ඒ 1916 අවුරුද්දේ සැප්තැම්බර් 11 වෙනිදා. ඇමරිකාවේ ටෙනිසි ප්‍රාන්තයේ කිංස්පෝර්ට් කියන කුඩා නගරයට මේ සර්කස් කණ්ඩායම පැමිණෙමින් හිටියා. මේ සර්කස් කණ්ඩායමේ ප්‍රසිද්ධම චරිතය තමයි මේරි. එදා මේරිගේ ඇත්ගොව්ව විදියට වැඩ කළේ රෙඩ් එල්රිච්. ඔහු මේ කණ්ඩායමට එකතු වී තිබුණේ එදාට කලින් දවසේ. අලින්ම බලා කියා ගැනීම ගැන ඔහුට කිසිම පළපුරුද්දක් තිබුණේ නැහැ. නමුත් ඔහු නිතරම පුරසාරන් දොඩමින් කිව්වේ හෙන්ඩු අතේ තියෙන කල් ඕනම අලියෙක් මට ඔට්ටුයි කියන එක. කොහොම වුණත් මේ කියන දවසේ මේරිගේ දතක වේදනාවක් තිබුණා. පාරේ වැටිලා තිබුණු කොමඩු ගෙඩියක් අරන් හපමින් යන්න මේරිට කැමැත්තක් ඇති වුණා. එය හොඬයෙන් ගන්න නතර වුණා. ඒ වෙලාවේ ඇය නතර වෙන එක වළක්වන්න එල්රිච් මේරිට හෙන්ඩුවෙන් ඇන්න. ඒ යන්නේත් හක්කේ දතේ අමාරුව තිබුණු තැනටයි. සාමාන්‍යයෙන් කතාවක් තියෙනවා අලින්ට ඇත්තුන්ට හරි ඉක්මනින් කේන් තියෙනවා කියලා. එදා මේරිටත් ඒකම සිද්ධ වුණා. මේරි සැනකින් එල්රිච්ව හොඬයෙන් ඇදලා අරන් පොළවේ ගසා මරා දැම්මා. මිනීමරු මේරිව මරා දමන්නේ රැස්ව සිටි පිරිස කෑ ගැසුවා. එතන සිටි කම්මල්කාරයෙක් මේරිට වෙඩි 5ක් දැබුවා. නමුත් ඒවට ඇගේ ඝනකම් හැම පසා කරගෙන යන්න පුළුවන් වුණේ නැහැ. සර්කස් කණ්ඩායමේ අයිතිකාරයා වුණු චාලි ස්පාර්ක්ට පවා ඕනෑ වුණේ මේරිව මරා දමා සර්කස් එක ඉදිරියට පවත්වාගෙන යාම පමණයි. ඌ ඇයව එල්ලා මරා දමන්න තීරණය කළා. ඒක එකපාරටම විකාර අදහසක් වගේ පෙනුනත් අවසාන තීරණය වුණේ ඒකම තමයි. ඔවුන්ගේ ඊළඟ සර්කස් සංදර්ශනය පැවැත්වෙන අර්වින් නගරයේදී මේ සිදු කරන්නට ඔවුන් තීරණය කළා. ඒට හේතුව වුණේ එහි දුම්රිය මැදිරි එසවිය හැකි ටොන් 100ක දොමකරයක් තිබුණු නිසායි. ඒ 1916 සැප්තැම්බර් 13 වෙනිදා මේ මරා දැමීම නරඹන්න ඔහු මුළු නගරවැසියන්ටම ආරාධනා කළා. ඇගේ කකුල් සියල්ලත් මුළු සිරුර වටේටත් දම්වැල් යොදා බැඳ තිබුණා. බෙල්ලටත් දම්වැලක් යොදා දොමකරයෙන් ඇයව ඉහළට ඉස්සුවා. දම්වැල් නිසා ඇතිවුණු වේදනාවෙන් ඇය කෑ ගැසුවා. කොහොම වුණත් අඩි 5ක් ඔසවනවා සමග දම්වැල් ලිහිල් වී ඇය බිම ඇද වැටුණා. ඇගේ උකුල් ප්‍රදේශයේ ඒන් දැඩිව බිඳී ගියා. ඇය වේදනාවෙන් කෑ ගැසුවත් ඒ හඬ අසන්නට කිසිවෙක් සිටියේ නැහැ. තවත් ශක්තිමත් දම්වැල් ගෙනත් ඇයව ගැට ගසා නැවත ඉස්සුවා. බෙල්ලට දමා තිබුණු දම්වැල් හිර වී ඇය මිය යන තුරුම මෙසේ එල්ලාගෙන සිටියා. මිනිසුන් සතුටින් කෑ ගැසුවා. පැය භාගයකට පමණ පසු ඇය බිමට පහත් කළා. පසු වෛද්‍යවරයෙකු විසින් පරීක්ෂා කළාට පසුව මේරි මිය ගොස් ඇති බව නිල වශයෙන් නිවේදනය කළා. මිනිසෙකු මරා දැමූ වරදට මේරි එල්ලා මැරුව පුවත එකල පුවත්පත්වල පළ වුණා. මේරි මරා දැමුවේ එක් පුද්ගලයෙකු පමණක් වුවත් ඇතැම් පුවත්පත්වල තිබුණේ ඇය මිනිසුන් 8 දෙනෙකු මරා දැමූ බවයි. ඇගේ සිරුර වරලා දමන්නට දැවැන්ත වලක් සෑරූ බව වාර්තා වුණත් ඒ තිබුණු තැනක් අදටත් කිසිවෙක් දන්නේ නැහැ.